Yo, this is my first vlog. කාලෙක ඉඳන් කර කර කරන්න කියලා හිතාගෙන හිටියා. කරන්න බැරි වුණා. ෆයිනලි පටන් ගන්න යන්නේ කොහොම හරි. ඉන්ට්‍රොඩක්ෂන් එක ගහන්න කියලා දැන් දවස් දෙකක් තුනක් විතර බැලුවා හරියන්නේ නෑ. හිතෙන වැඩි සෝ පුළුවන් විදියට පටන් ගන්න කියලා. හිතේ හිතේ හිටියේ නෑ. අද එකපාරට ඇඩ්මින් ලංච් එකක් ඇවිල්ලා දුවන්න යන්න ඕන කියලා හිතුණා. සෝ ඒකත් එක්ක අද දුවන්න ආවා. ඉතින් ටික වීඩියෝ එක මම පටන් ගන්න ඉතින් ඉතින් අද ටිකක් දාන්න නෑ මොකද අද නෑ ඉන්ට්‍රොඩක්ෂන් එක විතරයි. මං ගැන කියනවා නම් ඉතින් පොඩි ක්ලිප් ටිකක් ඇයි. මේ චැනල් එකේ බේසිකලි එන්නේ ව්ලොග් ස්ටයිල්. හැබැයි ව්ලොග්ස්ම කියන්නත් බැහැ නිකන් ඩොකියුමෙන්ටරි වගේ ඩොකියුමෙන්ටරි ව්ලොග්ස් අනේ මන්ද. යෝ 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 මේ දෙයක් කියන්න ආවේ මම මෙච්චර සීරියස් නෑ මෙච්චර සීරියස් විදිහට කතා කරාට තව එකක් තමයි මං කිව්වා මේකේ වීඩියෝස් ටිකක් ඉස්සරහ පිටිපස්සෙන් වැඩේ කියලා. ඒ වීඩියෝස් ටික තමයි ඉස්සරහින් තිබ්බේ. අනේ මන්ද ඉතින් මං ට්‍රැක්. බයි බයි. යා ඉස්සරහට බලමු මොකද වෙන්නේ කියලා.